කියන්න කියන්න පාඩම් කරන්න තිබුණත් වැඩ ඉස්කෝලේ ඔන්න ඇවිල්ලා ආයෙ ඇවිල්ලා සෙල්ලම් කරන්න කාලේ පැංචල පැංචිල බට්ටල බට්ටිල එක්කල දැන් හැම වෙලේ දඟයට දුවන්න පනින්න පුළුවනි මේකයි දඟයගේ තාලේ අල්ලපු නිවසේ ජීවත් වන්නේ විල්සන් මාමයි නැන්දයි මාමා නිතරම කරදර වින්දේ දඟයගේ තකරට හින්දයි අම්මිට තාත්තට දඟයගේ වැඩ ගැන ඔවුගෙන් පැමිණිලි කන්දයි මේ හැම දෙයක්ම අහන්න වෙන්නේ දඟයගේ දඟ වැඩ හින්දයි යාළුවෝ එක්කලා දුවලා පැනලා දවසම ඇත දඟලිල්ල අනියට නිතරම කිරියා ළඟ ඇත ඌ දඟයගේ සෙවනැල්ල දඟකම් නුවනින් හොඳ දේ කරන්නට පුරු වුණොතින් දඟ මල්ල අප නම් වෙයි මතුලොව දින නා හැම පුංචි උනත් මේ ගොල්ල දඟයෝ අයියෝ අදත් මොකක් හරි වැරද්දක්ද දන්නේ